ශ්‍රී ලංකාව පුරා විසිරී ඇති සිය දහස් ගණන් අතීත උරුම අතුරින් සංස්කෘතිමය හා ස්වභාවික උරුම අතරට ගැනෙන ස්ථානයකි රිටිගල. කඳු මුදුන් හතකින් සමන්විත මෙය අනුරාධපුර දිස්ත්‍රික්කයේ පළුගස්වැව ප්‍රදේශයට හා කැකිරාව ප්‍රාදේශීය ලේකම් කොට්ඨාසයට මායිම්ව පිහිටා ඇත. රිටිගල කඳු පන්තිය හෙක්ටයාර 1528ක් පුරා විහිදී ඇත. රිටිගල ඉතිහාසය ගැන ජනප්‍රවාද තොරතුරු මෙන්ම මූලාශ්‍රගත තොරතුරුද විශාල ප්‍රමාණයක් පවතී. රාමායණය කතා පුවතේ සඳහන් රාමගේ සොහොයුරු ලක්ෂ්මණ යුද බිමේ වූ තුවාලවලට හිමාලයෙන් ඖෂධ රැගෙන පැමිණි හනුමන් අතින් වැටුණු පර්වත කොටසක් සේ රිටිගල සැලකීම ඒ අතර එක් ජනප්‍රවාදයකි.